आयुबोन आमेक तुलाई ने सेल्गी के डिप चैनल के इंगे ने तवत वीडियो के कर इतिक अदभी कताकरण सुधारण करने उद्धमनी के ने मैं उद्धमनी के ने मुकद्दे हम रत्तांग अब मेरे इंग्लिश इंग कताकरण इन्फ्लेशन के ला मैं उद्धमनी हम रत्ता रुपये ला पावे ना रुपये ला बाल देना मैं योगी देवर के नो अनिवार्य महालती मम्मी वीडियो सक्सक्रण विशेष मित्र लंका बहुत में अधिनेट तामत हरियाणी आवृत्तियाँ ने मुकद्दे में उद्धमनी कहने ता अवरुद्ध कहीं पे आप मेहम गये तब इतने मुनादे वेन्ने किया मैं वीडियो इस राटियाँ नकले मुलीम बगैर ने अभी मैं कथा करने देवल समारक का ढीतने बोला मैं आनी सी विदिर बीए वेना वागे देख नमूद मेक तमें एत्त कथा अभी आनी तरह वाले एनलाइज करला अपे हवाटे इन अब लिस्ट की नानी तरह एनलाइज कर लगातार पास ये तोर तुर असरी था मम्मी वीडियो सकास कराने इत तेरूंगा मेक बुरोड बाइक मकने में मे दीट मेहम गियो तीता दिखमें अपने मूण देने सिद्धना मुखदमे उद्यमने वीडियो पड़ा पुलांतर मे वीडियो शेयर करना मत कर मुखद पुलांतर कटेट मे वीडियो तब बहुमें मेकन अवबोधे इवे वीडियो लाइक मुखद लाइक तब पीरस मे वीडियो गिनी ऑटोमेटिकली प्लेटफॉर्म की मुद्दे इकट्ठे अनिवार पल्ले लाइक बटन प्रेस कर लेकिन मुखदमे उद्यमनी की सरल उद्यमनी की हेमोटम तेरना विधि की ओत अपे यदना जीवित मिल दीगन बांड वाले मिल वेडवीम असाम विधि इतम कटिकाले कीपरा विशाल वर्ष वेडवीम सिद्धवीम तमें सरल उद्यमन अभी हेमोटम तेरन विधि विस्तरक सिद्धवें हरी मे कथा की अदान मे विधि तो मेक अद्दीन यदना जीवित अभी वेद पोल की हेड पस मेक मनापीट पे तीन दिया दवा की इपड़े मैं वीडियो मत सबंक अनबॉक्स करना वीडियो मेक एतर कॉमेडी वीडियो मेक पड़ा जोक टाइप वीडियो पेड़ पुलवा हे भाई मेक मम्म ट्रई करा गोडल मेसेज करके इधं पेहदल मम्मी उत्साह में इन्फ्लेशन की उद्यम की मिनी मेके यथारते कीन दे तुरास्ट इस्मत करना मंदर मेसेज की अरगत की मम्मी वीडियो सकाशकर मे मसे पलिनी सती अवसान वितर मे व्यक्ति श्रीलंका उद्यमने थिंग मुल लोके तुंगिनी स्थान यांक निका इधर लोके तीन अद सह इतने तुंगिनी स्थान अभी यांक इनके अने तब अटा उड़े रटवा देखाई तीन अपटा धरण तत्ते तीन इधर धरण तत्ते तीन रटवा तुंगिनी तेन अब पत्ला तीन वाट तेरू गंटपड़ा इतने को धरण तेन अब मेवेदी पत्ला तीन गेल हम कारण देवनी स्थान लंका तब पुड इतर अब इन तीन इतनी देवनी स्थान तीन गैपे गोड़ कोई विले अभी इतंट याद इतंट पत्ते अन बे हेम दर्शक श्रीलंका इन पल्लेट मेवे धरण लंका नाइकवन का नवत्ल टीकाकाल नयपति व्यूहत करें इलाकड़ मे आंडूगत वेर तीर पति पत् मेकट आंडू वरदीन बे मेकट एत लंका मेचर का पालने शाम आंडूक शाम बुद्धि सह विशेष वरदा मे दी आंडूड पेटवेना मुखद हेतु गत वेरदी तीर उदाहरण के सरलम सिद्धियतम लंका इट गोवि अंट तीन वगाकरण तीच अवस्थावे पिटरटिंग हाल गई सिद्धुना मेक पुंच दिता मे योगे अनंत वेव लंका सिद्धुना लंका निष्पादन वेड़ करें कर्मांशाल अलुत सकस्कर लंका में हम निष्पादन लोकट गिनी मे संबंध मेतकाले पति चांडू वेडकर नतिम तरंकी बुलाई थी मेवतम अतर मे इन तत्तर हेतु हरी अभी अब सर कथा इन्फ्लेशन मैं उद्यमने मैं कलिंग विधि श्रीलंका तीन रूपये के एक बटनाक अडियम तब सर उद्यमी के लिए मे उद्यमने वेड़ पारे पा मुदल नोट हेमे मुदल नोट तीन बला मुदल नोट तगे सरल पहुगी दवा स्कीपे गणी बांड वाले गेला मम्मी वीडियो सकस्कर ग्राम हारसी किरीपीट पे कटे रूपये असून मुदल मेरे विनवा इतिंग ग्राम हारसी पे कटे रूपये तुनसी हारसी पे कटे इतनी पैकेट मे रूपये का सबंकटे रूपये देसी इकट्ठी तरह आसान ना मीटा टीका रूपये हत लीटर पना सबंकटे इवे मत हर मतक पोडा इसको लेते मगे सर अरगत काले मत मतक तीन रूपये दहाट दुलाहट बीव कि मेद रूपये हे कसुला तीन मेद क्रमाणुकूल पोड पोड वेड मेके हेमरट सावृत्ति मे मुदले अगे अड़ी को वेड़ी मैं अमुत कथा करश्य हरी लोकम प्रश्न अब मेमूने इति लंका तीन विदेश संचित प्रमाण गोड़ कड़ी के मेवेदी लंका अरती सापेक्ष अब वारे गिवन हिता बरी तरह आप विदेश संचित मे अड़ी सह अपीके नयारगिता मेवेदी ककाई सरल की लंका पेट्रोल टीका गेन गैस टीका गेन इवे आवश्यक आहार द्रव्य अडम तरह बेहत्व गीन तरह सल मेला लंका इत मिन्न मे प्रश्न शातमे लंका गवर्नमेंट तव दूरत एक आयतन वाली एक रटवल नयगण उत्साह मेक विशुद्धर ईएमएफ योजना उन्ना मेक योजना वीट मस गई हे आंड ईएमएफ सह मे नय प्रति व्यूहगत किरीमकन देगा सल की मत नोयम सह मे तत्ते तव दूर धरण विनवा हदसी हर पे गीय दिसंबर वगे
මේ තත්ත්වය තේරුම් අරගෙන මේ ණය ප්‍රතිව්‍යුහගත කරගන්න උත්සාහ කරා නම් මේ වෙද්දි මේ තත්ත්වය යම් තාක් දුරකට හරි සමනය කරගන්න තිබුණා. ඔකල දන්න මෙච්චර කාලයකට අප හැම රජෙක් වගේ මේ වගේ විශාල ව්‍යාපෘති කරන්න ණය ගනිද්දී අනිවාර්යම ලොකු කොමිස් මුදලක් ලබා ගන්නවා කියලා මේ දේශපාලඥයින් විසින්. ඉතින් මෙන්න මේ හේතු කාරණා නිසා මේගොල්ලන්ට හැකියාව තිබුණා ණය ප්‍රතිව්‍යුහගත කරගන්න සරලම කියනවා නම්. ඉතින් මෙන්න මේ කාරණා නිසා ලංකාවට අද මේ තත්ත්වයට පත් වෙලා තියෙනවා. දෙවනි කාරණා අර මම අර කලින් කතා කරා ගොවීන්ට සිද්ධ වෙච්ච දේ. මේ එකක් විතරයි. මේ වගේ ලංකාවට අපිට අරගෙන තිබිච්ච විදේශ විනිමය සහ ලංකාවේ ඇතුලෙන් එළියට යන්න නොදී වළක්වගෙන තිබිච්ච විදේශ විනිමය අපි ලංකාව සම්පූර්ණයෙන් නැති කරගත්තා. මොකද මම අර කලින් කියව කාරණා සලකලා බලද්දී ඕගොල්ලන්ට තේරෙනවා ලංකාව ඇතුලේ ව්‍යාපාර බිහිවෙනේ ගොඩක් අඩු වෙනවා. කර්මාන්ත ශාලා මේදී සෑහෙන ප්‍රමාණයක් වැසෙනවා. මෙන්න මේ කාරණාත් එක්ක තවදුරටත් අපිට අත්‍යවශ්‍ය කරන දේවල් ලංකාව ඇතුලේ නිෂ්පාදනය කරගන්න බැරි වෙනවට අමතරව අපිට පිටරටින් ගේන්නත් සැලෙන තත්ත්වයක් තියෙන්නේ. මෙන්න මේකත් එක්ක වාට තේරෙනවා ඉල්ලුමට සරිලන සපේවුමක් නැති වෙනවා. මේකත් එක්ක මුදල් වල කොච්චර වටිනාකමක් තිබ්බත් තරක් නැහැ. බාණ්ඩ තියෙන ප්‍රමාණය ලිමිට් වෙනවා. ඒකට සරිලන්න පහුගිය කාලේ ඔයගොල්ලෝ දන්නවා ලංකාවේ රුපියල් අච්චු ගැහිම ලොකුවටම සිද්ධ කරා. ඉතින් මම දැක්ක මීට දවස් කීපයකට කලිනුත් තිබිච්ච මොකක් කර රැස්වීමකදී යම් යම් පිරිස් කිනවා අපි සල්ලි අච්චු ගන්න ඕනේ. අපි රුපියල් 1000 නෙමෙයි රුපියල් 5000 අච්චු ගන්න ඕනේ. මේ වගේ අපේ ඉන්න ගොඩක් විද්වත් ඇමතිවරු මන්ත්‍රීවරු කතා කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට තේරෙනවා මේ වගේ සල්ලි අච්චු ගන්න පහුගිය කාලෙම කරේ මේක. මේක අච්චු ගන්න අච්චු ගන්න තවදුරටත් රුපියලේ වටිනාකම අඩු වෙනවා. මේක තමයි ලංකාවේ රුපියල මෙච්චර බාල්දු වෙන්න බලපාපු ප්‍රධානම කාරණාව. එක දවසර කෝටි ගණන් මුදල් මේ විදිහට අච්චු ගහලා තියෙනවා ලංකාවේ ඇතුළත. ඉතින් මේකත් එක දවස ගානේ රුපියලේ වටිනාකම එන්න එන්න අඩු වෙනවා. ඉතින් අනිත් පැත්තට ලංකාවට අත්‍යවශ්‍ය කරන හැම දෙයක්ම ලංකාවට එන එක නතරනවා. බෙහෙත් වර්ග පව අඩු වෙනවා. මේදි ගොඩක් රෝහල් වල බෙහෙත් වර්ග හිඟතාවයක් තියෙනවා. ඒ වගේ බෙහෙත් වල මිල ගණන් වැඩි වෙලා ඉන්නවා. බොහොම අධ්‍යනයට මිල ගණන් උහුල ගන්න බැරි තත්ත්වයක් පත් වෙලා තියෙනවා. මොකද ලංකාවේ ඉන්න විශාල ප්‍රමාණයක් තමන්ගේ දෛනික වැටුප්. එහෙම නැත්නම් එදිනදා ජීවිතේ එදිනදා මුදලින් ගත කරන මිනිස්සු ඉන්නේ. ඉතින් මේගොල්ලෝ ගොඩක් වෙලාවට එදා ජීවිතේ හම්බ කරගෙන හවසට එකකින් කහලා බීලා ආයි පහවදා දවසට හරියන මුදල් පහවදා හොයන්න විදී මිනිස්සු හිටියේ. එහෙම නැතෝ කෝටි ගණන් පොත්වල දාගෙන ඒකෙන් කකා බිවි පොලියෙන් කකා බෙවින්න මිනිස්සු නෙමෙයි ඉන්නේ. මෙන්න මේ කාරණාවත් එක්ක මේගොල්ලන්ට ගොඩක් වෙලාවට රසා නැති වෙලා තියෙනවා. මොකද එක එක අමුද්‍රව්‍ය අවශ්‍ය කරන දේවල් නැති වෙලා තියෙනවා. රසා හිමි වෙනවා. මේ රසාවත් එක්ක ඒ සියලුම පවුල් අනාථ වෙලා තියෙනවා. ඉතින් මේ වගේ ලොකු ප්‍රශ්නයක් මේ වෙද්දිම පටන් අරගෙන ඉවරයි. මීට අතර ලංකාව තුළ සිදුවෙච්ච ඉම්පෝර්ට් බිස්නස් වගේ දේවල් ගොඩක් දුර නැති වෙලා තියෙනවා. ඒ වගේම ගොඩක් බැංක් පේමන්ට්ස් පිටරට කරන එක අහිමි වෙලා තියෙන සමහරක් අත්‍යවශ්‍ය දේවල් වලට පවා. ඉතින් මම වීඩියෝ පටන් ගන්න ඉඳිපු ගමන් මම සමහරකට ඔයාලට අනිසිබියක් ඇති කරන වගේ තේරෙනවා වෙන්න පුළුවන් කියලා. නමුත් මේක තමයි ඇත්ත. තව ටික සවසක් යද්දී මේ විදිහට කියොත් පාන් රත්තරන් රුපියල් ලක්ෂ ගානකට යනවා කියන එක එච්චර පුදුමයට කාරණාවක් වෙන්නේ නැහැ. සබන් ගැටයක් රුපියල් ලක්ෂ 2 3ක් ගෙවන්නේ මේක එච්චර පුදුමයට කාරණාවක් වෙන එකක් නැහැ. බිත්තරයක් ගන්න රුපියල් ලක්ෂයක් මිලියනයක් විතර ගෙවන්නේ මේක එච්චර පුදුමයට කාරණාවක් වෙන එකක් නැහැ. ඉතින් කෙනෙක් හිතන පුළුවන් තාම මේ රුපියල් 17 තිබිච්ච බිත්තර රුපියල් 30යි නේ මේක එච්චර ලොකු වැඩිවීමක් නැහැ නේ කියලා. ඉතින් 17 තියෙන බිත්තරේ රුපියල් 30 වුණේ තාමත් අපේ රටේ උද්ධමනය 100ට ඒ කියන්නේ ඉලක්කම් 3ක ප්‍රමාණයකට තියෙන්නේ. නමුත් හිතන්න මේ ප්‍රමාණය ඉලක්කම් 4කට විතර යද්දී අපේ තියෙන උද්ධමනේ වැඩිීමේ වේගය සෑහෙන වැඩි වෙනවා. අපි දැන් මේ දකින්නේ ඉලක්කම් 2කේ 3ේ විතර තියෙන උද්ධමනයක් ගැන. මේ උද්ධමනේ වැඩිීමේ වේගය තරමක් අඩු වුණාට නමුත් මේ උද්ධමනේ වේගය ටික ටික වැඩි වෙන මේක වැඩි වෙන වේගය වැඩි වෙනවා. ඉතින් අර මම කලින් කතා කරපු උද්ධමන ලයිස්තු ඉන්න අනිත් රටවල් බංගකොලොත් වෙලා තියෙන රටවල් වලට සිද්ධ වෙලා තියෙන මෙන්න මේ දේවල්. ඒකත් එක්ක මේ බිලියන ගණන් වලට බිත්තරයක් පාන් රත්තරන් විතර යද්දී මේ මිනිස්සුන්ට තවදුරටත් ඒගොල්ලන්ගේ රුපියල් 500,000 කොළවලින් ඇත්තටම වැඩක් නැහැ. මේ විසි කරලා පාරවල් අයිනි පව මේ වගේ කොළ බලා ගන්න බෑ. නිකන් හිතලා ලබන අවුරුද්දේ දවඩ පාන් රත්තරන් රුපියල් මිලියනක් දීලා ගන්න සිද්ධුනොත් ඔයාලට ගන්න පුළුවන් ඒද? ඔයා ගන්න බැටුපෙන් අඩුමතරම ඔයාලට මාසෙට පාන් රත්තරන් කීයක් ගන්න පුළුවන් ඒද? මේ වගේ ප්‍රශ්න ගොඩක් එනවා. කොච්චර කියලා සල්ලි අච්චු ගන්නද? එන්න එන්න මේ උද්දමනේ වැඩි වෙනවා. ඒක නිසා මේ වෙද්දි හරි මේ තියෙන රජේ හරි වෙන රජයක් හරි මොන හරි විදිහකට මේකට පියවරක් ගත්තේ නැත්නම් ලංකාවේ අපිට ඉස්සරහට දේවල් හිතා ගන්න බැරි වෙනවා. අපි කරන්නේ ටෙක් channel එකක්, ටෙක්නොලොජි ගැන අපි කතා කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මතක ඇති මම මගේ iPhone 11 Pro Max එක රුපියල් 220,000 30,000 විතර අතර මුදලකට අරගත්තේ. 12 Pro Max එක මම අරගන්නේ 103,000කට විතර. හැබැයි 13 Pro Max එක ගනිද්දී මට ගෙවන්න සිද්ධ වෙනවා 380,000. හැබැයි මේ වෙද්දි ඒක 105,000කට විකිණෙන්නේ. ටෙක් channel එකක් විදිහට අපි ඉස්සර සෑහෙන unboxing කරා. මම videos හදුවා. නමුත් අපිට ලංකාවට electronics phones, laptops මේ වගේ දේවල් ගෙන්නන කෙනෙක් මේ විදිහ සෑහෙන අමාරු සස එච්චර ප්‍රායෝගික කරනක් වෙලා නැහැ. හැබැයි තියෙන අනිත් ප්‍රශ්නේ තමයි මේ විදිහ හැම දෙයක්ම online කරන්න පුරුදුලා ඉන්නවා. ගොඩක් ළමයින් ඉගෙන ගන්න phone එකක් laptop එකක් ඕනේ කරනවා. හැබැයි අවසනාවකට වගේ ලංකාවේ මේ වෙද්දි market price එකත් එක්ක බොහොම ඇද්දෙනට මේ තියෙන phones, computers දැරිය නොහැකි මිලකට තියෙන්නේ. ඉතින් මේකට විතරක් පොදු කාරණාවක් නෙමෙයි. අපි ටෙක්නොලොජි ගැන කතා කරන නිසා මම මේ කිව්වේ එදිරජි කන බොන දේවල් වලින්ද කියලා. සියලුම දේවල් වලට ඉතාම තමාරු කාලයක් ඉස්සරහට අනිවාර්යෙන්ම වෙනවා.
ඉතින් පෙට්‍රල් නැති බෙහෙත් නැති ලෝකෙක තමයි පිටිස්සර අර ජීවත් වෙන්නේ අනිවාර්ය මේක නිසා මේකට වගකී යුතු පුද්ගලයන් සියලුම දෙනාට දඩුවම් දෙනවා වගේම මේ ප්‍රශ්න විසඳන්න හැමෝම එකතු වෙන්න සිද්ධ වෙනවා මට අවශ්‍ය වුණු දමණී කියන්නේ මොකක්ද කියලා හැමෝටම තේරෙන විදිහට කියලා දෙන්න ඉතින් මං හිතනවාට මොකක් කර අයිඩියාක් එන්නේ නැති කියලා වීඩියෝ ෂෙයා කරන්න නොදන්නේ ඔයාලට දැනගන්න පුළුවන් තරම් මේ වීඩියෝ ෂෙයා කරන්න එතකොට තවත් කන්ටෙන්ට් මේක දැනගන්න පුළුවන් ඒ වගේ අදස් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න අපි ආයතන උදිරිය හැමනක ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්